going to start our simple lesson. ඉතින් සරලවම ඉංග්‍රීසි කියලා දෙන slow motion Sri Lankan කියන YouTube channel එක ඔස්සේ තමයි අපි අදත් ඇවිල්ලා තියෙන්නේ ඔයාලා ළඟට. right. අද අලුත් පාඩමක් නේ. සරල අනාගත කාලය. සරල වර්තමානයේ සරල අතීතය කළා. අද කරන්නේ සරල අනාගත කාලය. ඔයගොල්ලන්ගේ අනාගතය. ඉංග්‍රීසි මතත් තියනවා කියලා කියන්න පුළුවන් නේ. ඒ තරම්ම ඉංග්‍රීසි භාෂාව අවශ්‍ය නෙමෙයි අත්‍යවශ්‍ය භාෂාවක් බවට නුදුරේ දීම ලක් වෙනවා. මම හිතන්නේ දැනටමත් අත්‍යවශ්‍ය වෙලා හමාරයි කියන එක දැන තමයි මම ඉන්නේ. right. ඉතින් අද පටන් ගන්නකොටම කියන්න ඕනේ අපි will සහ shall තමයි උපකාරක පද විදියට හඳුන්වන්නේ. right. ඉතින් start කරමු. විනාඩි 10ක කාලයක් තමයි අපි ඔයගලත් එක්ක ඉන්නේ. යමු අපි lesson එකට. structure එක මුලින්ම ලියමු. subject will එහෙම නැත්නම් shall. මම shall ගැන පොඩ්ඩක් කියන්නම්. shall දැන් modern english වල use වෙන්නේ නැති තරම්. මොකද ඒක පාවිච්චි වෙන වාක්‍ය කිහිපයක් වගේ තියෙනවා. සාමාන්‍යයෙන් අපි මොන හරි ප්‍රශ්නයක් අහන වෙලාවට ඒ වගේ වෙලාවට තමයි මම ඉස්සරහට ඒ වාක්‍ය දෙකක් තුනක් දෙන්නම් ඔයගලන්ට. එතකොට අයිඩියා එකක් ගන්න පුළුවන්. අපි modern english වල පාවිච්චි වෙන්නේ will එක. එනිසා මම මෙතන shall කියලා දාන්න යන්නේ නැහැ. subject will. ඊට පස්සේ verb කියන්නේ කරන දේ. මෙතන main verb එක ප්‍රධාන ක්‍රියාව කරන දේ. right. ඊට පස්සේ rest එක. rest ඕන දෙයක් අපේ place එකක්, time එකක් මොකද්ද? place time මේ කාලය තුල වලට දෙන්න පුළුවන් දෙයයි මම දෙන්න ලෑස්ති. place එක ඊට පස්සේ time එක ඊට පස්සේට වාක්‍ය දික් කරන්න පුළුවන්. right. verb එක වැදගත් නේ. කරන කෙනා verb එක will මෙතන වැදගත්. එතකොට අපි come කියලා කතා කරන්නේ නේද? සාමාන්‍යයෙන් එනවා කියන එක. ඊට පස්සේ ආවා කියලා came කතා කරා. එතකොට අපි අනාගතය හංගවන්නේ කොහොමද මේ verb එකේ? මෙන්න අපේ යාළුවා. අනාගතේ පෙන්නන යාළුවා කවුද යාළුවනේ? will come. එන්නම් එනවා ආවා එන්නම් අනාගතේ එන්නම් මොකද කියන්නේ? ලේසිනේ. අර will එකට බය මොන හරි හිතේ රැඳෙන්නේ නැති ගතියක් තිබුණා නම් මෙන්න රඳවන විදිය. will come එන්නම් මෙන්න will give දෙන්නම් මම දෙන්නම් I will give easy නේ easy තමයි I will give තව මොනවද will eat කන්නම් මම කන්නම් I will eat මොකද කියන්නේ අනාගතය හැංගෙව්වා මොකෙන්ද will එකෙන් ලේසිනේ right මේ ගැට ලියාගෙන යමු අපි ඉස්සරහට වීඩියෝ එකක් ගෙන මම ඔයගලන්ට ඔය ඈම් නිසා හැම එකකටම දාන පුරුද්දක් අපේ තියෙන නිසා ඉස්සරහට ඒකට වෙනම වීඩියෝ එකක් ගෙනවා. ඔයගලන්ට ඒකෙන් මම ඉස්සරහටදී ඔය කතා කරන ලෙසන්ස් වල ක්ලියර් එක දෙන්නම් මුලින්ම. ක්ලියර් කරලා දෙන්නම්. right අපි අද පාඩමට යමු මෙහෙම. මම එන්නම්. අපි දැන් ලියුවා නේද? I will come. මම එන්නම් පොරොන්දුවක්. අනාගතය ගැන පොරොන්දු දෙන්නත් මේ will එක පාවිච්චි වෙනවා. point එකක්. අනාගතය ගැන පොරොන්දු දෙනවා. right. මම එන්නම්. මම දෙන්නම්. I will give මොනවාද කාටද? මොනවද කාටද? ඔයාට. I will give you මොනවද? some money. some ටිකක්. some money. money. මම ඔයාට සල්ලි ටිකක් දෙන්නම්. මම ඔයාට සල්ලි ටිකක් දෙන්නම්. right. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් I will go. මම යන්නම්. I will go tomorrow. I will go tomorrow. මම හෙට යන්නම්. I will go tomorrow. මම හෙට යන්නම්. right. ඒ වගේ අපිට verbs දාලා හදන්න පුළුවන් අනාගතය පෙන්නුවා මෙතනින්. මොකද මේ අනාගතය කියන්නේ?
තව තප්පරයකින් එහා පැත්ත අනාගතයක හෙට වෙන්න පුළුවන්. ඒක ලබන සතිය වෙන්න පුළුවන්. මේ අනාගතය ගැන තප්පරයකින් එහා පැත්ත අනාගතය කියපුවාම ඔයගලන්ට හොඳටම තේරෙනවා නේද? I will take it. මම ඒක ගන්නම්. I will take it. මම ඒක ගන්නම්. I will take it. Right. ඔය වගේ ලස්සන වාක්‍ය ඔයගලන්ට ගොඩ නගන්න පුළුවන්. එතකොට අපි දන්නවා මේ කම් එකත් එක්ක will ආපු විදිය නේද? ඕනම verb එකක් එක්ක will. එතකොට මෙන්න මේ main verb එක ප්‍රධාන ක්‍රියාව අතින් පයින් කරන. මේක කම් කියන්නේ එනවා. එතකොට එනවා කිව්වට අනාගත කරන්න අපි will යාළුවව ගත්තා. මම නැවතත් කියන්නේ මේක ලියා ගන්න. come will come. එතකොට එනවා කියන එක එන්නම්, දෙන්නම්, කන්නම්, ගන්නම්, අහන්නම්, ඕන අහනට කියන ask කියලා. ඉතින් අපි මෙන්න මේ ප්‍රධාන ක්‍රියාව හඳුන්වන පදය විදියට තමයි මේ will ගන්නෙ. මොකද මං කිව්වේ ප්‍රධාන ක්‍රියාව හඳුන්වන පදය. යනවා කියන එක හැඳින්වුවා අනාගතයට මොකද්ද? යන්නම්. ලොකු කාර්යයක් කරනවා මෙයාට නේද? එතකොට මෙයාගේ සහායට තමයි මෙයා ඉන්නේ. එහෙනම් අනාගතයේදී අනිවාර්යෙන් will යෙදිය යුතුයි. හරි. shall. right. අපි යමු. shall I go? shall we go? අපි යමු කියලා කියමු. අපි යමු. ද ප්‍රශ්නයක්. අපි යමුද? ඔන්න shall එක යෙදෙන තැන. shall we go? මම එන්නද? shall I come? මොකද will එක පටන් ගන්නකොට සමහර අය බලනවා කොහොම මේ shall නැහැනේ. ඉස්සර ඉගෙනගෙන ඉංග්‍රීසි නවත්තලා නැවත ඉගෙන ගන්න අයට ඒක ගැටලුවක් වෙනවා කෝස් කරපු අයට. ඉස්සර shall එක දැම්මනේ. right. ඒක කෝ කියලා අහන නිසා තමයි මම අද මෙතෙන්ට shall එක මුල්ම ලෙසන් එකේදී ගන්න තීරණය කරේ. කාලේදී මම shall I come? මම එන්නද? shall I come? right. ඒ විදිහට අපි shall එක කතා කරන්න පුළුවන්. අපි වාක්‍ය ටිකකට යමු. මම ඔයාට දෙන්නම්. right. I will give you. මොනවද මේ it එක වැදගත්? it කියන එක විතරම භාවිතා වෙනවා. I will give you it. නැත්තම් මෙන්න හරියටම පාවිච්චි වෙන විදිය මෙන්න මේක තමයි use කරන්නේ. I will give it එක තියෙන විට it එක අපි මුලින්ම දානවා. it ඔන්න 2 එකක් එනවා මෙතෙන්ට. you. I will give it to you. practice කරන්න එක කියලාම I will give it to you. I will give it to you. right. මම එයාගෙන් අහන්නම්. මම එයාගෙන් අහන්නම්. එයාගෙන් මෙන්න මම. right. එයා මෙන්න එයා girl කෙනෙක්. මට මේක පෙන්වන්න ඕනනේ. මම එයාගෙන් අහන්නම්. මම ඇයගෙන් අහන්නම්. මම ඔහුගෙන් අහන්නම් කියලා භාෂාවේ නැති නිසා මොකද කරන්නේ? අපේ මනසේ තියෙනවා මෙයා ගෑනු ළමයෙක්ද පිරිමි ළමයෙක්ද කියන එක. ඉතින් මගේ ඔළුවේ තියෙනවා මෙයා ගෑනු ළමයෙක් එයා කියන එක. right. ඉංග්‍රීසි ඔළුවට යවන විදිය. right. I will. අනිවාර්යෙන්ම සබ්ජෙක්ට් එකට පිටිපස්සෙන් අපි will එක භාවිතා කරනවා. I will අහනවා. ask. ask. අහනවා කියන එකේ අර්ථය දැන් සින්දුවක් අහනවා නම් listen කරනවා. මේක නම් ask. ඒ ක්‍රියාපද යෙදෙන විදිය බලන්න. ඒව ටික ටික අල්ලගන්න මේ දෙන වචනේ හරි වැදගත්. I will ask her. ඇයනේ. ඇයනේ බබෝ මම මේ ලිව්වේ. මගේ ඔළුවේ තියෙන්නේ එයා කියලා ඇය. මෙයා boy කෙනෙක් නම් I will ask him. right.
I will ask him. ලේසිනේ. එයාගෙන් කියලානේ අපි කතා කරන්නේ. right. ඉතින් මම හිතනවාද ලෙසන් එක බොහොම ලේසියට ගන්න ඇති. ඒක වචන බහු වචන ભેදයක් නැහැ. ඒක මම මේක බෝඩ් එකේ ලියන්නේ ඇයි? මේ බෝඩ් එකේ ලියනකොට ඒක වචන බහු වචන ભેද නැහැ. ඒක වචන බහු වචන ભેද මේකට නැත. සරල අනාගත කාලයට නෑ. ඔයගලගේ මතකේ තියෙයි මේක. will එක තමයි කොයි සබ්ජෙක්ට් එකටත් එන්නේ වෙනසක් වෙන්නේ නැහැ. ඊටාම සරලයි. වාක්‍ය හදන්න ඕගොල්ලෝ ෆෝම්ස් හතරෙම මම ඉස්සරහට ගේනවා. ඉදිරි ෆෝම්ස් තුනක් ගේනවා. දැන් ඔයගොල්ලෝ දන්නවා අපේ ලෙසන්ස් යන විදිය නේද? right මේක කරලා අපි ඒක කම්පෙයාර් කරනවා කොහොමද කියලා මේ ලේසියෙන් මේ ටික ලියලා දෙන්නම්. right එහෙනම් ඉතින් වාක්‍ය හදයි කියලා බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයගලන්ට මේ අපේ මේ lessons ඔක්කොම වටිනවා වැදගත් සහ ප්‍රයෝජනයක් තියනවා කියලා හිතෙනවා නම් ඉල්ලීමක් කරනවා. ප්‍රයෝජනයක් තියනවා නම් විතරක් subscribe කරන්න, යාළුවන්ට share කරන්න කියලා like කරන්න. මම ආසයි ඔයාලගේ ideas දැනගන්න. ඒ නිසා comment එක දාන්න පොඩියට මම සතුටුයි ඒකට. එහෙනම් ගිහිල්ලා එන්නම්. bye.